ඔයා ගුරුවරයෙක්ද? නැත්නම් අධ්‍යාපන ආයතනයක්ද? ඔන්ලයින් හෝ ෆිසිකල් ක්ලාස් එකක් කරනවද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාටමයි. අපි ඔයාගේ ක්ලාස් එක නෙක්ස්ට් ලෙවල් එකට ගෙනියනවා. සාම්ප්‍රදායික ප්‍රචාරණයෙන් ඉවත් වෙලා අලුත්ම වෙනසක් එක්ක ඔයාගේ ක්ලාස් එක ප්‍රවර්ධනය කරලා දෙන්න අපිට පුළුවන්. අපේ සේවාව ගැන ගුරුවරුන්ගෙන්ම අහලා බලන්න. මගේ සහෝදර ගුරුවරු ගොඩකට මම රෙකමන්ඩ් කරනවා. සෝෂල් මීඩියා ප්‍රොමෝෂන් එකක් කරගන්න නම් මම නම් රෙකමන්ඩ් කරන තැන තමයි රන්මල් එන්ටර්ටේන්මන්ට්. හේතුව මේක නියම වැඩක්. මේක ඇතුළට හොඳ ප්‍රොෆෙෂනල් කෙනෙක් බහැලා තියෙනවා. මේක ඇතුළට බහැලා තියෙන අපේ රටේ ටෙලිවිෂන් සහ අපේ රටේ ෆිල්ම්ස් වල අපේ රටේ මාස් මීඩියා එකේ හොඳට වැඩ කරන හොඳ ටැලන්ට් එකක් තියෙන යං ජෙනරේෂන් එකේ ඉන්න තරුණයෙක්. ගොඩක් ලේසි වුණා මෙතෙන් එන්න සහ ගොඩක් සුහදශීලී පරිසරයක් සහ වටපිටාවත් හොඳයි. මම අනිත් ගුරුවරුන්ටත් රෙකමන්ඩ් කරනවා මේ ප්ලේස් එක සහ තමන්ගේ වැඩ කටයුතු සාර්ථක කරගන්න කියලා. අන්තිම රීල් එකට දැන් 2 මිලියන් views තියෙනවා. ඉතින් හරිම සතුටුයි. ඒකට මගේ කන්ටෙන්ට් එකයි අයියාගේ ඔඩියෝ වීඩියෝ ක්වොලිටි එකයි ඔක්කොම බලපානවා. අපේ මේ ස්ටුඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? මේ එන්වයරන්මන්ට් එකයි මේ ඔක්කොම හරි, කියන්නේ මේ වැඩේට හොඳට සූට් වෙනවා කියලා මම හිතනවා. වැඩේ රිලැක්ස් එකේ ලස්සනට ක්වොලිටි එකට කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක හොඳ තැනක්. අපේ අරමුණු තමයි ඔයාගේ පන්තියට වැඩි සිසුන් ප්‍රමාණයක් එකතු කරනවා. ඔයාගේ ප්‍රතිරූපය උසස් ලෙස සමාජගත කරනවා. නගරේ ජනප්‍රිය වගේම ස්මාර්ට්ම ගුරුවරයා බවට ඔයාව පත් කරනවා. ඔයාගේ අධ්‍යාපන ආයතනයට රටේම අවධානය ලැබලා දෙනවා. අපි ළඟ තියෙනවා සුවිශේෂී වැඩපිළිවෙලක්. අපි ඔයාගේ ඉහළ ගුණාත්මක ප්‍රමෝෂන් වීඩියෝස් නිර්මාණය කරනවා. මේ තියෙන්නේ අපි නිර්මාණය කරපු ඉතා සාර්ථක ප්‍රමෝෂන් වීඩියෝස් කීපයක්. 2027 උසස් පෙළ විභාගයට පෙනී සිටින ඔබට අපි සන්නිවේදනය සහ මාධ්‍ය අධ්‍යයනය. සිංහල කියලා කියන්නේ ජාතක කතාවක් ලස්සනට කියන එකක් නෙමෙයි. සිංහල විෂය කියලා කියන්නේ ඇත්තටම මොකක්ද? මේ මුළු සිලබස් එකම ඉවරයක් කරනවා. මේකට අපි ළඟ තියෙන පොඩි ට්‍රික් එකක්. ඔයාලට පුළුවන් 2027 අප උසස් පෙළ සඳහා අලුතින්ම ආරම්භ වන මානව ජනාවාස පිළිබඳව, කෘෂිකර්මාන්තය පිළිබඳව, නාගරීකරණය පිළිබඳව, කර්මාන්ත පිළිබඳව පුළුල් විෂයයක් තමයි භූගෝල විද්‍යාව කියලා කියන්නේ. සන්නිවේදන වර්ග, සන්නිවේදන ස්වරූප. මම උගන්වන විෂය තමයි ඉතිහාසය විෂය. කොළ අතු ඉති කඩන තැන ඉඳන් යන්ත්‍ර සූත්‍ර වලින් තොරතුරු ගේන තැනට එනකන් මිනිස්සු දියුණු වුණා. ෂා, එහෙම වීඩියෝවක් මටත් කරගන්න තිබුණා නම් කියලා හිතුණා නේද? අනිවාර්යෙන්ම ඔයාටත් පුළුවන්. ඔයාගේ බජට් එකට සෙට් වෙන්න අපි ගාව පැකේජස් කීපයක්ම තියෙනවා. ඔයා දැනටමත් සමාජ මාධ්‍යයේ ජනප්‍රිය ගුරුවරයෙක් නෙමෙයි නම් අපි ගාව තියෙනවා මැජික් රහසක්. ඒකෙන් ඔයාට පුළුවන් සමාජයේ අවධානය දිනා ගන්න. වීඩියෝව වායු සමීකරණය කරලා තියෙන අපගේ ග්‍රීන් ස්ක්‍රීන් ස්ටූඩියෝව තුළ රූගත කරනවා. එහෙම නැත්නම් ඔයාගේම ආයතන පරිසරයේ රූගත කරන්නත් පුළුවන්. මෙතනට එනකොටම පරිසරය ගොඩක් ලස්සනයි. සුහදශීලී පිළිගැනීම ටියුෂන් ක්ෂේත්‍රයේ ඉන්න ගුරුවරුන්ට මං ආරාධනා කරනවා රන්මල් එන්ටර්ටේන්මන්ට් ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා බලග ප්‍රචාරණ කටයුතු සිද්ධ කරගන්න. ඇත්තටම හොඳ තැනක්. ඉක්මනින් සම්බන්ධ කරගන්න, ඉක්මනින් හොඳ ප්‍රතිඵල ගන්න. අපි මේක කියන්නේ හරි ඉක්මනින් අපිට ලැබුණු හොඳ ට්‍රීට්මන්ට් එකක් වගේම හොඳ වගකීමක් ඇතුව. අලුත් දෙයක් කරන්න ප්‍රමාද වෙන්න එපා. අදම කතා කරන්න. 070 248 76 96.